Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today also I am going to teach you a very useful sentence pattern that can be used in your daily conversations. එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට භාවිත කරන්න පුළුවන් ඉතාම ප්‍රයෝජනවත් වාක්‍ය රටාවක් උගන්වන්නයි අද දවසෙත් මම මේ සූදානම් වන්නේ. pattern එක තමයි I find it difficult to තිරේ දිස් වෙනවා ඊටාම පැහැදිලිව I find it difficult to කියන්නේ යම් කිසි දෙයක් කරන එක අමාරුයි යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට භාවිත කරන pattern එක. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ මට මේ පාඩම තේරුම් ගන්න එක අමාරුයි. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අමාරුයි. මට මේ ගණන හදන එක අමාරුයි. මෙන්න මෙහෙම අදහස් අපි කියනවා. යම් කිසි දෙයක් කරන එක අමාරු යනුවෙන් අපි ඕන තරම් අදහස් ප්‍රකාශ කරනවා. ඉංග්‍රීසියෙන් එවැනි අදහස් කියනකොට අපි භාවිත කරන pattern එක තමයි I find it difficult to. හොඳට ප්‍රැක්ටිස් කරන්න දෙතුන් වතාවක් කියලා කටහුරු කරගන්න I find it difficult to. I find it difficult to. හොඳින් මතක තියාගන්න. හොඳයි. අපි වාක්‍ය කිහිපයක් හදන්න යමු. මට මෙය තේරුම් ගන්න එක අමාරුයි. මට මෙය තේරුම් ගන්න එක අමාරුයි. තේරුම් ගන්නවට අපි කියනවා understand කියලා. understand තේරුම් ගන්නවා. මට මෙය තේරුම් ගන්න එක අමාරුයි. I find it difficult to understand this. this කියන්නේ මෙය. I find it difficult to understand this. මට මේක තේරුම් ගන්න එක අමාරුයි. කොහොමද කියන්නේ? මට මේ පාඩම තේරුම් ගන්න එක අමාරුයි. මේ පාඩම this lesson. I find it difficult to understand this lesson. I find it difficult to understand this lesson. හොඳින් මතක තියාගන්න. සමහර දරුවෝ කියනවා කියවනේ මට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අමාරුයි. ඔන්න ඔහොම කියනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඉගෙන ගන්නවා learn. I find it difficult to learn English. I find it difficult to learn English. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක අමාරුයි. හොඳට මතක තියාගන්න English is the easiest language in the world. ඉංග්‍රීසි තමයි ලෝකයේ ලේසිම භාෂාව. ඔයා බොරුවට ඉංග්‍රීසි අමාරු කරගෙන තියෙන්නේ. හරියට බේසික් ග්‍රැමර් ටික ඔලුවට දාගත්තා නම් ඒ වගේම හොඳින් ප්‍රැක්ටිස් කළා නම් ඉංග්‍රීසි ටික ඔබට හොඳට භාවිත කරන්න පුළුවන්කම තියෙනවා. මම මේ ගමම්ම මතක් කරන්නම් ඔබට අපගේ සතියට දින දෙකක් උගන්වන ත්‍රෛමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව. ඉතින් රෙකෝඩින් එක අනිවාර්යෙන් දෙනවා. මුල ඉඳන්ම කරන පාඨමාලාවක්. ඔබට වැඩිදුර විස්තර ලබා ගන්න ඕනි නම් අපගේ 3 month practical online ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට 071 47 22 516ට මේ දැම්ම WhatsApp message එකක් දාන්න. අපි සියලුම විස්තර ඔබට එවන්නම්. මේ නම්බර් එකට ඔබගේ නම WhatsApp කරන්න. හොඳයි. අපි තව වාක්‍ය කීපයක් ගමු. මට වේලාසනින් අවදි වෙන එක අමාරුයි. මට වේලාසනින් අවදි වෙන එක අමාරුයි. අවදි වෙනවට කියන්නේ wake up. wake up අවදි වෙනවා. I find it difficult to wake up early. ටූට පස්සේ තමයි ක්‍රියාපදේ දාන්නේ. I find it difficult to wake up early. මට වේලාසනින් early කියන්නේ වේලාසනින් අවදි වෙන එක අමාරුයි. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු මෙන්න මෙහෙම. මට මේ ප්‍රශ්නය විසඳන එක අමාරුයි. විසඳනවට ඉංග්‍රීසියෙන් කියන්නේ solve කියලා. solve විසඳනවා මේ ප්‍රශ්නය this problem. I find it difficult to solve this problem. මට මේ ප්‍රශ්නය විසඳන එක අමාරුයි. I find it difficult to solve this problem. හොඳින් මතක තියාගන්න තව වාක්‍ය ඔබ නිර්මාණය කරලා හොඳට ප්‍රැක්ටිස් කරගන්න. හොඳට දිව කට මෙන්න මේ පැටර්න් එකට හුරු කරගන්න ඕන. හොඳයි. අපි තව වාක්‍ය දෙක තුනක් හදමු. මට මෙය එක්ස්ප්ලේන් කරන එක අමාරුයි. මට මෙය විස්තර කරන එක අමාරුයි. පැහැදිලි කරන එක අමාරුයි. කොහොමද කියන්නේ? I find it difficult to explain this. I find it difficult to explain this. මට මේක එක්ස්ප්ලේන් කරන එක අමාරුයි. මෙන්න මේ වාක්‍ය තමයි මම අන්තිමට ගන්න වාක්‍ය. මට ෆුට්බෝල් සෙල්ලම් කරන එක අමාරුයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මට ෆුට්බෝල් සෙල්ලම් කරන එක අමාරුයි.
I find it difficult to play football. I find it difficult to play football. හොඳින් මතක තියාගන්න හරිම ප්‍රයෝජනවත් වාක්‍ය රටාවක් එදිනදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයට ඔබට අවශ්‍ය වෙනවා. අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව දැනගන්න තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට ඔබගේ නම මේ දැම්ම WhatsApp කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.